හෙල්ලෝ ගයිස්, මොකද වෙන්නේ? ඔන්න ඉතින් අද වෙනසකටත් එක්ක රියැක්ෂන් වීඩියෝ එකක් අරන් ආවා. අද අපි බලන්න යන්නේ දොට්ට, එහෙම නැත්නම් ටැන්ටැක්ස් ලගේ ඉස්සර සහ දැන් ක්‍රිකට් ගහන විදිය. මෙන්න මේක තමා ඒ වීඩියෝ එක. එහෙනම් අපි වීඩියෝ එකට එහෙම නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි වීඩියෝ එකට යන්. මේ තියෙන්නේ බැට් එක, මේ තියෙන්නේ බෝලේ. ඔබ මේ කනේ ගහන දේ ආ. එතකොට මේ තියෙන්නේ විකට් එක. ඔකට ඉඳ ගන්න කොහෙද? දාන්නේ මේනේ අඳින්න. ඒක හින්දා ඉඳ ගන්න ඕනේ නෑ. ඒක කඩන්න ඕනේ. ඕක බෝලෙන් ගහලා කඩන්නේ, කකුලෙන් ගහලා කඩන්නේ. මේ නෝනගේ මේ කොල්ල. කේ සීන් එකේ නේ. මම බැට්, කොල්ල වැටුණොත් ඔයා බෝල්. මම බැට්. ඔයා බෝල්. ආ ඒක නෑ නේ. පළවෙනි බෝලේ සාමාන්‍යයෙන් අපි ගණන් කරන්නේ නෑ. පළවෙනි බෝලේ අපි දාන්නේ බෝලේ වැටෙනවද බලන්න. එහෙම නෑ නේද? 5504යි නේද? දැන් ඔයා ගහන්න මට ඇති. ආ ඉතර ගහලා. මං ගහන්නද? දැන් ඔයා ගහන්න. හිමීට දාන්න හොඳට බලලා ගහන්න. ආ මන්ද ගහන්න. අම්මට හුඩු. අවුට්. අවුට් නේ. මෙන්න මේක අඬනවා. අඬන්න එපා පගෝ. තාත්තා ඇවිල්ලා මට ගහයි දැන්. මං දාන්න. මං දාන්න. Yes, out. එහෙම අවුට් නෑ, ඔය ඉර තියෙන්නේ ඉරට එහා පැත්තේ කකුල තියන්න ඕනේ. තව චුට්ටක් එහාන් තිබ්බනම් විකට් එක වදිනවා කකුල තොගේ. ආ නැද්ද? නැද්ද නෙමෙයි යකෝ. පොඩි කාලේ ඉඳන්ම මේ හොර කරලා හොර කරලා දැනුත් හොර කරනවා. සමුසු හිතුවේ මං මේ මෝඩයෙක් කියලාද? මොකද්ද පොඩි යකෝ කියන්නේ? ඉර තිබ්බේ මෙතන. ඉරේ තමයි කකුල් තිබ්බේ. නැත්තම් තම ඔළුවේ තියන්න බෑ. ඔබ නොතගේ කටේ බැට් එක. මොකද්ද යකෝ කියන්නේ? ජම්මට කෙල්ලි අනේ. ආ තාත්තා. කවුද කෑ ගහන්නේ? නෑ නෑ. කොහොමද කෑ ගහන්නේ? අම්මට අවුඩු කෙලියනේ. ඔය මොකද හිනා වෙන්නේ? ආ මට අවුඩු. අඩෝ එච්චරද? අඩෝ. හරි ගයිස්. ඔන්න ඔහොම තමයි ඉතින් අද වීඩියෝ එක ගෙනාවේ. එහෙනම් ඉතින් අදට ගිහින් ඉන්න. ආයි තව දවසක හම්බ වෙන්න බලාපොරොත්තු වෙන අපි යන්. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔය බටන් එක ඔබාගෙන බලන්න. බයි.